මේ පණිවිඩය අහම්බයක් නෙවෙයි. මොහොතකට මේ ලෝකයේ කලබලකාරී බවෙන් මිදෙන්න. මේ මොහොතේ ඔබ මේ වීඩියෝව නරඹමින් සිටින විශ්වය විසින් ඔබව මේ තැනට රැගෙන ආපු නිසයි. මේ ඔබ වෙනුවෙන්ම ලියවුණු විශ්වයෙන් අහපු රහස් ලියුම් පණිවිඩයයි. ඉතා හොඳින් සවන් දෙන්න. මේ ඔබේ ආත්මය සුවපත් කරන්නට ආ ආරාධනාවයි. දෑස් පියාගන්න. ගැඹුරින් හුස්මක් ගන්න. ඔබ දැන් ඉන්නේ ආරක්ෂිත තැනක. 11:11. ඒ කියන්නේ ඔබ තනි වෙලා නෑ. ඔබ යන ගමන නිවැරදි කියන විශ්වීය සලකුණයි මේ. ආදරණීය දරුවෝ, මම දන්නවා ඔයා රෑට නිදි නැතුව කල්පනා කරන හැටි. බැංකු පොතේ ඉතිරිය ගැන, නැති වුණු ආදරය ගැන ඔබ විඳවන හැටි මට දැනෙනවා. ඇයි මට විතරක් මෙහෙම වෙන්නේ කියලා ඔබ කී වතාවක් නම් අහන්න ඇද්ද? ඔබ කොයිතරම් තනි වෙලා කියලා ඔයාට දැනෙනවා ඇද්ද? නමුත් මතක තියාගන්න, අඳුරුතුම රාත්‍රියට පස්සේ තමා ලස්සනම හෙරෝදාව එන්නේ. දියමන්තියක් හැදෙන්නෙත් අධික පීඩනයක් යටතේ. ඔබ දැන් විඳින මේ පීඩනය ඔබේ ආත්මය පිරිසිදු කරන ක්‍රියාවලියක් විතරයි. විශ්වය ඔබට කියන්නේ නව ආරම්භයකට කාලය හරි කියලා. විශ්වය ඔබව කඩලා බිඳලා දමන්නේ ඔබව විනාශ කරන්න නෙවෙයි. මීට වඩා ශක්තිමත්, මීට වඩා ආලෝකමත් කෙනෙක් විදිහට ඔබව නැවත ගොඩනගා ගන්නයි. මුදල් කියන්නේ ශක්තියක්. ඔබ මා ගාව සල්ලි නැහැ කියන හැම මොහොතකම ඔබ විශ්වයට කියන්නේ හිඟකම ගැන. 11:11 පණිවිඩය ඔබට කියන්නේ ඔබේ සංඛ්‍යාතය වෙනස් කරන්න කියලා. දැන් මේ මොහොතේ ඉඳන් හිතන්න, මම විශ්වීය සෞභාග්‍යයට විවෘතයි. ඔබ තුළ ඇති අසීමිත හැකියාවන් ගැන විශ්වාස කරන්න. හිඟකම ගැන හිතන එක නතර කරලා ඔබට දැනටමත් ලැබී ඇති කුඩා හෝ දෙයක් ගැන කෘතඥ වන්න. ඔබ ස්තුතිවන්ත වෙන තරමටම විශ්වය ඔබට තවත් දේවල් ලබා දෙනවා. ඔබ සතුව ඇත්තේ අඩුවක් නෙවෙයි, අසීමිත බවක් බව තේරුම් ගන්න. සබඳතා බිඳුණු ඔබ ඒ වේදනාව ඔබේ ශක්තියක් කරගන්න. යම් කෙනෙක් ඔබේ ජීවිතයෙන් ඉවත් වුණේ ඊට වඩා වටිනා කෙනෙක්ට ඔබේ ජීවිතයේ ඉඩ හදන්නයි. ඒ හිස්තැන විශ්වය විසින් පුරවනු ඇත. ඔබ තනි වෙලා නැහැ. විශ්වයේ ආදරය සැම විටම ඔබ සමගයි. ඔබ ආදරය ලැබීමට සුදුසුයි. ඒ බව ගැඹුරින් විශ්වාස කරන්න. දැන් මොහොතකට ඔබේ හදවත මත අතක් තබා ගන්න. ඔබේ හද ගැස්මට සවන් දෙන්න. ඒ ගැහෙන්නේ විශ්වයේ රිද්මයයි. දැන් ගැඹුරු හුස්මක් ගන්න. පිට කරන්න. ඔබට දැනෙන ඒ බර, ඒ පීඩනය මේ හුස්මත් එක්කම විශ්වයට මුදා හරින්න. මා සමග සිතින් මේ දේවල් පවසන්න. මම මට ආදරය කරමි. මම විශ්වයේ සැලසුම විශ්වාස කරමි. මම සියලු බිය සහ සැකයන් මුදා හරිමි. මම සෞභාග්‍යයට සහ ආදරයට සුදුස්සෙක්මි. ඔබේ ශරීරය දැන් සැහැල්ලු වෙනවා ඔබට දැනේවි. ඔබේ ප්‍රශ්නවල බර අඩු වෙනවා ඔබට දැනේවි. 11:11 කියන්නේ ඔබ තවදුරටත් අඳුරේ නැහැ කියන එකයි. ආලෝකය ඔබ වෙත එමින් පවතිනවා. මේ වීඩියෝව අවසන් වුණත් මේ සංසුන් බව මුළු දවස පුරාම ඔබ ළඟ තබා ගන්න. අද ඔබ අහපු මේ විශ්වීය වචන ඔබේ යටිසිතේ පළපදියම් වේවි. ලෝකය ඔබට මොනවා කිව්වත් ඔබ විශ්වයේ වටිනාම නිර්මාණයක්. මේ පණිවිඩය ඔබේ හිතට දැනුණා නම්, මේ පණිවිඩය ඔබවම සොයාගෙන ආවා යැයි ඔබට දැනුණා නම්, මම විශ්වය විශ්වාස කරමි 11:11 කියලා පහළින් කමෙන්ට් කරන්න. මනෝ වයිබ් සමගින් ඔබේ ආත්මය සුවපත් කරගන්නා මේ ගමනට මා සැමදා ඔබ ගැනයි. ඔබට විශ්වයේ ආශිර්වාදය ලැබේවා..